ආයිබන් මගේ YouTube මිතුරනි මේ වගේ කෝඩින් ප්‍රොජෙක්ට් එකක් මම මේ දවස්වල කරගෙන යනවා ගේම් එකක් ඩෙවලොප් කරන්න මේ දක්වා මම කොටසක් ඩෙවලොප් කරා මම බලාපොරොත්තු වෙනවා ඒක දිගින් දිගටම ඩෙවලොප් කරන්න ප්‍රෝග්‍රස් එක විදිහට අපි බලමු දැනට මේ අපි කෝඩ් එක දැනට මේ මම කරපු කෝඩ් එක මේ වෙනකොට ඒක සැකෙල්ල බොහෝ දුරට අවසන් කරලා තියෙන්නේ ලයින්ස් තියෙනවා මේක දැනට කරලා අපි 608ක් 609ක් විතර මේ වෙනකොට මට පොඩි ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් දෙන්න පුළුවන් මේ සම්බන්ධයෙන් මේක රන් කරොත් එහෙම මේක සම්පූර්ණ Python කරලා තියෙන්නේ Python කියන programming language එකේ මේක රන් කරොත් එහෙම අපිට ඔන්නෝම ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන් මේකේ exit කියවුවාම මේකෙන් එළියට එන්න පුළුවන් ඒ වගේම කරලා start ගියුවාම මෙන්න මේ විදියට අපිට character කෙනෙක් ඉන්නවා එයා මෙහෙම මේක උඩ එහාට මෙහාට ගෙනියන්න පුළුවන් ඒ වගේම උඩට පයින්න පුළුවන් පල්ලෙහාට ගෙනියන්න පුළුවන් ඒ විදියට මම මේක හදලා තියෙන්නේ character move කරන්න පුළුවන් වෙන්න බලමු අපි ඉදිරියට කොච්චර දේවල් මේ සම්බන්ධයෙන් අපිට කරන්න පුළුවන්ද කියලා